සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා edu.lk YouTube channel එකට. අද අපි කතා කරන්න යන්නේ Fiverr ගැන. Fiverr එකේ කොහොමද කිසිම ස්කිල් එකක් නැතුව gig එකක් දාන්නේ, කොහොමද ඒකේ මුදල් උපයන්නේ කියලා. අද මම මුදල් උපයන්නේ කොහොමද කියන එක කියලා දෙන්නේ. ඒක ඔයගොල්ලන්ගේ වැඩක්. මම කියලා දෙන්නේ කොහොමද හරියටම කිසිම ස්කිල් එකක් නැතුව gig එකක් දාන්නේ කොහොමද. මොකක්ද මේ gig දෙක කියලා අපි දැන් බලමු. පළවෙනි gig එක තමයි HTML5 banner ads කියන එක. ඔයගොල්ලෝ Fiverr එකේ ගිහිල්ලා සර්ච් කරලා බලුවොත් HTML5 banner ads කියලා ඔයගොල්ලන්ට එනවා මේ වගේ ගොඩක් gigs එනවා. බැලුවොත් $20 තියෙනවා, $25 තියෙනවා, $30 තියෙනවා. මම I will design මේ HTML banner ads in one day $25 ගන්න යා. මේ වගේ ඔයාටත් පුළුවන් මේ gig එකක් දාලා මේ හැමෝම ස්කිල් එකක් නැතුව කරනවා කියන්නේ නැහැ. ස්කිල් එකක් නැතුව කරනවා ඇති හැබැයි. මම ඔයාලට කියලා දෙන්න කිසිම ස්කිල් එකක් නැතුව ඔයගොල්ලන්ට මේ ගැන කිසිම දැනුමක් නැතුව කොහොමද banner ad එකක් හදාගන්නේ HTML5. හරි අපි යමු වීඩියෝ එකට එන. ඔයගොල්ලෝ මුලින්ම යන්න ඕනේ bannersnack.com කියන සයිට් එකට. මේක තමයි සයිට් එක. මේ සයිට් එකට ගියාම ඔයගොල්ලන්ට මුලින්ම තියෙනවා මෙතන account එකක් හදාගන්න ඕනේ. මම දැන් account එක හදලා තියෙන නිසා මගේ පෙන්වන්නේ account එක හදන්න කියලා. මෙතන ඔයගොල්ලෝ නැත්තම් ඔයගොල්ලන්ගේ පෙන්වන්නේ sign up නැත්තම් login කියලා පෙන්වන්නේ. එතකොට මෙතනම sign up වෙලා ඔයගොල්ලෝ Google email address එක select කරපු ගමන් ඔයගොල්ලෝ නිකම් account එකක් හදනවා. පොඩි දෙයක් කරන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයගොල්ලෝ යන්න ඕනේ ඉතින් දැන් ඔයගොල්ලෝ account එක හදලා ඉවර වුණාට පස්සේ මෙතනට යන්න. ඉතින් මේක banner කියන තැනට. ඒක ක්ලික් කරලා design set කියනවා. ඔයගොල්ලෝ ඒ set එක මේකෙන් කොහොමද design කරන්න පුළුවන්. නැත්නම් ඔයගොල්ලෝ single design කරන්න පුළුවන්. මම දැන් කියලා දෙනවා single design එක කොහොමද කරන්නේ කියලා. මේක design කියන එකට යන්න single design එකේ. ඊට පස්සේ ඔයගොල්ලන්ට ඕන banner design එක තෝරගන්න ඕනේ මෙතන. දැන් තියෙන Instagram banners, YouTube half banners, Facebook covers, Facebook video covers ගොඩක් දේවල් තියෙනවා. මම මෙතනින් තෝරගන්නවා. ඉතින් large rectangle කියන එක. ඒක ඔයාලා large rectangle කියන එක තෝරගත්තම ඔයගලන්ට display වෙන්නේ මේ වගේ site එක. site එක මේ වගේ තමයි display වෙන්නේ ඔයගලන්ට. ඔයගලන්ට මෙතන තියෙනවා template වල static template තියෙනවා. මෙතන ඔයගලන්ට template තෝරගන්න මේ වගේ template එකක් තෝරගත්තා කියන්නකො. දැන් ඔයගලන්ට පුළුවන් මේක දැන් ඔයගොල්ලෝ කියන්නේ ඔයගේ customer එයාගේ shop එකේ හරි මොනවා හරි banner එකක් හදන්න දෙද්දී එයාගේ details අපි ගන්නවානේ. එයාගේ shop එකක් නම් දැන් සපත්තු shop එකක් නම් මේ වගේ ad එකක් හොඳටම තියෙනවා. දැන් ඔයගලන්ට පුළුවන් මේකේ මේ shop එකේ නම මෙතන edit කරලා දාන්න පුළුවන් ඕනනම්. දැන් discount අරන් මේවා දාන්න පුළුවන්. මෙතන logo එක දාන්න ඕන shop එකේ. banner එක auto ඇදලා තියෙනවා. ඔයගලන්ට මෙතන මේ shoe දෙක තාම load වෙනවා. ඒක උනත් ඔයගලන්ට වෙනස් කරගන්න පුළුවන්. ඊට පස්සේ දැන් ඔයගලන්ට තේරෙන banner එක හදන්නේ කොහොමද කියලා. එතන තේරෙනවා එච්චර. මොකද ඊට වඩා දෙයක් ඔය කරන්න banner එක සම්පූර්ණයෙන්ම ඒගොල්ලෝ ඩිසයින් කරලා දෙනවා. අපිට තියෙන පොඩ්ඩක් ඔය එඩිට් කරලා කස්ටමයිස් කරලා ගන්න තමයි. ඊට පස්සේ බලමු මේක කොහොමද ඩවුන්ලෝඩ් කරගන්න කියලා. මේක ඩවුන්ලෝඩ් කරගන්න නම් මේ තියෙන උඩ ඩවුන්ලෝඩ් කියලා. ඒක ක්ලික් කරාම ඒක සර දැන් තියෙන JPG PNG විදිහට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඒ වගේම මේකේ අනිත් විදිහේ වලට ඩවුන්ලෝඩ් කරගන්න නම් ඔයගොල්ලන්ට අනිවාර්යෙන් ප්‍රොමෝෂන් එක ගන්න වෙනවා. ඔයගොල්ලෝ දැන් මේක ගන්න එපා. ඔයගොල්ලෝ gig එක මුලින්ම දාන්න. gig එක දාලා ඕවන් orders අරගෙන ඔයගොල්ලෝ තැනකට ආවට පස්සේ මේක අනිවාර්යෙන් ප්‍රොමෝෂන් එක ගන්න. මොකද ඉස්සරහට ඔයගොල්ලෝ වැඩ කරන් යන ලේසි වෙන ප්‍රොමෝෂන් එක ගත්තොත්. මම කියන්නම් දැන් ඔයගොල්ලන්ට දැන් ඩවුන්ලෝඩ් කරගන්න JPG ඩවුන්ලෝඩ් කරලා වැඩක් නැහැ නේ. කොහොමද PNG වැඩක් නැහැ. ඔයගොල්ලෝ කෙලින්ම එක්ක එයාගේ වෙබ්සයිට් එකටම එයාට යවන්න පුළුවන්. දැන් වෙබ්සයිට් එකේ name එක දීලා මේ domain name එක දීලා ඔයගොල්ලන්ට වෙබ්සයිට් එකම direct දෙන්න පුළුවන්. ඒව නැත්තම් ඔයගොල්ලන්ට පුළුවන් customer ඉල්ලන්න ගොඩක් වෙලාවට HTML5 එකකින් banner එකක් හදනවා නම් එයා ඉල්ලන්නේ කොහොමද HTML5 එකකින් Adobe banner එකේ coding නේ. එයාලා අපි යවන්න ඕනේ. එතකොට මේක කියන්නේ මේ coding set එක අපි copy කරලා ගන්න පුළුවන් මෙතනින්. copy කරලා ඔයගොල්ලන් තියන්නේ අනිවාර්යයෙන් customer ට
මේක සෙන්ඩ් කරන්න විතරයි තියෙන්නේ. ඔයාට ලේසියෙන්ම බැන ඇඩ්ස් කියන ගිග් එක ඔයාට සාර්ථකව කරගන්න පුළුවන් එතන. හරි අපි ඊළඟට බලමු. දැන් ඔයන් තේරෙන ඇති බැන ඇඩ් එකක් කොහොමද හදන්නේ ලේසියෙන්. කිසිම ස්කිල් එකක් මෙතනට අවශ්‍ය නැහැ. ඔයාට පොඩ්ඩක් නිර්මාණාත්මක දැනුම තිබ්බොත් ඇති කරගන්න පුළුවන් වැඩේ. හරි. දැන් ඔයගොල්ලන්ට පළවෙනි ගිග් එක සාර්ථක කරගන්න ඔයගොල්ලෝ දන්න අදම මේක පටන් අරන් කරලා බලන්න. සාර්ථක වෙන්න පුළුවන් අනිවාර්යයෙන්. හරි අපි බලමු දැන් දෙවෙනි ගිග් එක මොකක්ද කියලා. දෙවෙනියට මම ඔයාලට කියලා දෙන්න යන ගිග් එක තමයි කොහොමද SEO report එකක් හදාගන්නේ කියලා. Fiverr මුලින්ම සර්ච් කරලා බලමු SEO report වල තියෙන තැන. සර්ච් කරා වෙනවා SEO report කියලා ගාලා. ගොඩක් gigs තියෙනවා මේ. $50යි 10යි 27න් අදලා දෙනවලු යා. 25යි මේ ගොඩක් gigs තියෙනවා. ඔයාලා අනිවාර්යෙන් මේකෙන් සාර්ථකව හම්බ කරගන්න පුළුවන්. ඔයාලට මුදල් උපයන්න පුළුවන් අනිවාර්යෙන්ම. මේ gig එකක් දැම්මොත් මොකද අනිවාර්යෙන් වෙබ්සයිට් එකක් හදපු කෙනෙක් අනිවාර්යෙන් මේක SEO report එකක් අනිවාර්යෙන් එයාට ඕනේ. මොකද ඒකේ ප්‍රශ්න තියෙනවද කියන්නේ දැන් SEO report මොකක් කර වෙබ්සයිට් එකේ තියෙන අඩුපාඩු ඔක්කොම දැනගන්න SEO report එක කරා තමයි ඒගොල්ලෝ. අපි SEO report එක හදද්දී ඒගොල්ලන්ට කියන්නේ වෙබ්සයිට් එක ගැන අපි ගොඩක් ඇනලයිස් කරලා තියෙන්න ඕනේ. ගොඩක් දේවල් තියෙනවානේ. මං කියලා දෙන්නම් කොහොමද ෆ්‍රී කිසිම ස්කිල් එකක් නැතුව ඔයගොල්ලෝ කොහොමද SEO report එක හදන්නේ කියලා. අපි ඒකට යන්න ඕනේ. new tab එකක් අරගෙන මෙතන ගානවා. SEO analyzer SEO analyzer Edu Lk කියලා. තෝරේනා මෙන්න මේ සයිට් එක. SEO analyzer Edu Lk කියන සයිට් එක. මේක තමයි සයිට් එක. මේකට යන්න. හරි. සයිට් එක ලෝඩ් වුණාට පස්සේ ඔයාලට මේ වගේ තමයි ඩිස්ප්ලේ වෙන්නේ. මෙතන ඔයගලන්ට පුළුවන් ඔයගොල්ලෝ දන්න වෙබ්සයිට් එක නමක් හරි ඕන එකක් ගාලා දැනට කියන්නේ මේක හරියට වෙනවද කියලා දැනගන්න ඔයගලන්ට කරලා බලන්න පුළුවන්. දැන් මම පෙන්නන ඔයගලන්ට එකක් කරලා මෙන්න මේම ඩොමේන් නේම් එකක් ගාපු ගමන් සයිට් එක ඊට පස්සේ මේකේ රිවිව් කරන්න. ඊට ටික වෙලාවක් ඉන්න වෙනවා. ටික වෙලාවක් ඉඳපු ගමන් මම ටික වෙලාවක් යන නිසා මම වෙලස්සෙම ලෝඩ් කරන් තියාගත්ත සයිට් එක. ඊට පස්සේ මෙන්න මේ වගේ එකක් තමයි ඔයගොල්ලන් ඩිස්ප්ලේ වෙන්නේ. මෙන්න ඩොමේන් නේම් එක තියෙනවා. ඉතින් සයිට් එක ගැන සියලුම විස්තර. මෙන්න මේ වගේ භාවිතා කරලා තියෙන keywords සයිට් එකේ තියෙන ගොඩක් දේවල් පෙන්නනවා මෙතන. කෝඩින්ස් මොනවද තියෙන අඩුපාඩු අරම ඔක්කොම පෙන්නනවා මෙතන සයිට් එකේ මේ යටටම තියෙනවා. මේක තමයි report එක. මේ report එක ලස්සනට උන්ට අදලා තියෙනවා. මෙතන මේ pages video ඔක්කොම පෙන්නන ලස්සනට අදලා තියෙන ඒගොල්ලෝ. අපිට තියෙන්නේ මේක මෙතනින් උඩට ගිහිල්ලා download report කියන එකෙන් download කරගන්න විතරයි තියෙන්නේ. මේක download වෙන්නේ PDF එකක් විදියට. ඔයගොල්ලන්ට පුළුවන් PDF එකක් විදියට download කරගෙන ඔයගොල්ලන්ගේ දැන් කස්ටමර්ට ඒක send කරන්න පුළුවන්. ඔයගොල්ලන්ට හොඳ ආදායමක් හොයන්න පුළුවන් මේ gig එකේ. මොකද report එකක් හදනවා කියන එක සාමාන්‍ය පොඩ අමාරු වැඩක්. ඒත් මේගොල්ලෝ මේ site එකෙන් ඒගොල්ලෝ හදලාම දෙන නිසා ඔයාගේ කස්ටමර්ට ලේසියෙන්ම වැඩේ කරගන්න පුළුවන්. මොකද ඔයා කියන්න එපා පැයෙන් මේක හදලා දෙනවා වගේ. ඒතකොට ඒගොල්ලෝ සැකේ හිතනවානේ. ඔයගොල්ලෝ දවසින් වගේ දාන්න. ඒතකොට ඔයගොල්ලන්ට පුළුවන් මේ ඔය report එකකින් විනාඩි 15ක් විතර ඇතුළත report එක හදාගෙන ඒක download කරලා කස්ටමර්ට යවන්න පුළුවන් ඕනම වෙලාවක. ඒක තමයි ඔයගොල්ලන් කියන්න තියෙන දෙවෙනි gig එක තමයි මේක. ඔයගොල්ලන් පේනවනේ මෙතන මේ 25යි 50යි මේ පැය 27 නතර දෙන $10 ඔයාලට ඕන දාන්න පුළුවන්. $5 කරුණක් දාන්න පුළුවන්. මොකද ඔයාලට කිසිම මාන්සයක් නැහැ, ස්කිල් එකක් ඕනෙත් නැහැ. ඔයාලා තියෙන සයිට් එකට ගියා වෙබ්සයිට් එක නම ගැව්වා
රිපෝට් එක ගත්ත ඩවුන්ලෝඩ් කරලා එයාට දාන්න විතරයි තියෙන්නේ. මම හිතනවා ඔයගොල්ලන් මේ වීඩියෝ එක ප්‍රයෝජනක් වෙන්න ඇති කියලා. ගොඩක් දුරට මේ ඔයගොල්ලෝ අදම වැඩේ පටන් ගත්තොත් ඔයගොල්ලන්ට අනිවාර්යෙන් මෝඩල්ස් කරන්න පුළුවන්. මොකද අපිට ඒට ගැන සුව කරන්න බෑ. ඔයා තැනකට ආවට පස්සේ ඔයාලට පුළුවන් මේ වල ප්‍රීමියම් වර්ෂන් ගන්න. මම ඉස්සර පළවෙනි ගියේ කිව්වා වගේ ඒ සයිට් එකේ ප්‍රීමියම් වර්ෂන් එක ගන්න පුළුවන් ඔයගොල්ලන්ට. මම හිතනවා මේ වීඩියෝ ඔයගොල්ලන්ට වැදගත් වෙන්න ඇති කියලා. තාමත් ඔයාලා අපිව subscribe කරලා නැත්නම් අපිව subscribe කරලා ඊට එහා පැත්තෙන් තියෙන bell icon එකත් click කරන්න අමතක කරන්න එපා. මේ වගේ videos දිගටම බලන්න ඕන නම් අනිවාර්යයෙන්ම subscribe කරලා තියාගන්න, bell icon එක click කරලා තියාගන්න. එහෙනම් සියලු දෙනාම සුබ දවසක්. මේ edu.lk